ව්‍යවසායකයෙක් හැටියට ව්‍යාපාරයක් පටන් අරගෙන යද්දී ඒ ව්‍යාපාරයට ආදායමක් එකතු වෙනවා. ඒ ආදායමෙන් කොටසක් ඔබට ව්‍යවසායකයා හැටියට එළියට ගන්න ක්‍රමවේදය මොකක්ද? මෙන්න මේක ගැන තමයි අද අපි යුනිකෝන් ෆැක්ටරි ඔස්සේ කතා කරන්නේ. සාමාන්‍ය ව්‍යාපාරයක් කරගෙන යද්දී ඒකට ඉන්කම් එකක් නැත්නම් රෙවෙනියු එකක් තිබිය යුතුමයි. හැබැයි මේ ආයතනීය රෙවෙනියු එක ඕගොල්ලෝගේ පර්සනල් රෙවෙනියු එකද? මේක ඇත්තටම ආන්සර් කරන්න ඕන ගොඩක් ඉම්පෝටන්ට් ක්වෙස්චන් එකක්. මොකද ආයතනයේ සල්ලි හම්බ කරා කියලා ඒ කියන්නේ ඕගොල්ලෝගේ සල්ලිද ඒ ආයතනයේ සල්ලි? මේක ඇත්තටම මට ගොඩක් ව්‍යවසායක අහන ප්‍රශ්නයක්. අපි මේක ගැන පොඩ්ඩක් ක්‍රිටිකලි අද කතා කරලා බලමු. ඒ වගේම අද අපි කතා කරමු ආයතනයේ ආදායමයි ඕගොල්ලෝගේ ආදායමයි කොහොමද වෙන් කරලා හඳුනගන්නේ කියලා. දැන් සාමාන්‍ය ව්‍යාපාරයක් පටන් ගද්දී ඕගොල්ලන්ට අවශ්‍ය වෙන කැපිටල් එකක්, right? මේ කැපිටල් එක සාමාන්‍යයෙන් ඕගොල්ලන්ට හොයාගන්න ක්‍රම මේන්ලි 3ක් තියෙනවා. පළවෙනි එක තමයි ඕගොල්ලොම ඒ අවශ්‍ය කරන කැපිටල් එක ව්‍යාපාරයට යොමු කරනවා කියන self funded කියලා. දෙවෙනි එක තමයි through borrowed capital. borrowed capital කියන්නේ ණයට ගන්න මුදල් වලින් එක්ක බැංකුවකින් වෙන්න පුළුවන් නැත්නම් යම්කිසි පුද්ගලයෙක්ගෙන් වෙන්න පුළුවන්. තුන්වෙනි විදිහ තමයි ඉන්වෙස්ට්මන්ට් එකක් through. ඒ කියන්නේ කවුරු හරි ඕගොල්ලෝ ව්‍යාපාරයට කරන ආයෝජනයක් through ඕගොල්ලෝගේ ව්‍යාපාරේ capital requirement එක කව කරගන්න එක. දැන් මේ තුන ගත්තොත් ඒ තුනෙන් ඕගොල්ලෝ ව්‍යාපාර පටන් ගත්තී ඒ ආයතනයේ තියෙන ඉන්කම් එක හැන්ඩල් කරන්න ඕන විදිහ ටිකක් වෙනස්. විශේෂයෙන්ම අපි කතා කරොත් ප්‍රධාන වශයෙන් කම්පනීස් ಜಾති තුනක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා මේක නම් මම වැඩි කතා කරන්නේ. පළවෙනි එක ඇවිල්ලා තනියම කරනවා නම් 100% owned by you නම් මේක කියනවා sole proprietorship එකක් කියලා. තනි පුද්ගල ව්‍යාපාරය. දෙවෙනි එක ඇවිල්ලා partnership. ඒ කියන්නේ දෙන්නෙක් හෝ පොඩි ප්‍රමාණයක් ඉන්නවා නම් බොහෝ දුරට දෙන්නෙක් අතර කරනවා නම් අපි partnership type එක business එකක් කියනවා. හැබැයි කොටස්කරු කීප දෙනෙක් ඉන්නවා නම් right අපි කියනවා මේකට නැත්තම් third category ඇවිල්ලා limited liability company එකක්. අපි කියන්නේ private limited කියලා. ඉතින් මේ limited liability company එකක් තමයි විශේෂයෙන් ව්‍යවසායකයෝ හොඳ scale වෙන්න පුළුවන් ව්‍යාපාරයක් හදනවා නම් use කරන category එක. ඉතින් අද අපි එක එක scenarios අරගෙන බලමු මේ scenarios වලදී ඔයගොල්ලෝ කොහොමද ඔයගොල්ලෝගේ personal income එක හෝ සහ company income එක වෙන් කරලා හඳුනගන්නේ කියලා. පළවෙනි scenario එක අපි ගත්තොත් අපි හිතමු ඕගොල්ලෝ පටන් ගන්නවා තනියම බිස්නස් එකක් ඕගොල්ලොම සල්ලි දාලා. උදාහරණයක් ගමු සැලොන් එකක් කියලා. නැත්තම් බුක් ෂොප් එකක්. right? ඕගොල්ලොම සල්ලි ටික එකතු කරලා right? නැත්තම් කාගෙන් හරි ඉල්ලගෙන ආයෙ දෙන්න බලාපොරොත්තු නෙමෙයි ඉල්ලගෙන හරි ඕගොල්ලොම right? ණයක් නෙමෙයි කැපිටල් එක වාගාව තියෙනවා. ආයෙ කැපිටල් එකෙන් ඔයා බිස්නස් එක පටන් ගන්නවා. right? දැන් අපි කියමු සැලොන් එකක් ඕපන් කරනවා. මේ සැලොන් එක 100%ක් අයිති ඔයාට. तर මේක sole proprietorship එක right 100% owned by you. දැන් මෙතනදී බොහෝ දුරට මේ type එකේ businesses වල ආයතනයෙන් එකතු වෙන ඒ ආදායම ඒ ව්‍යවසායක නැත්නම් ඒ ඕන අයිතිකරු මුළු ප්‍රමාණයම හරි ගන්න එකේ කිසිම ගැටලුවක් නැහැ. මොකද මේ ආයතනයෙන් ජෙනරේට් වෙන මුදල් අයිති ආයතනයට උනාට ආයතනයේ 100%ක්ම අයිති ඔබට. right? ඒ අයිතිකරු ඔබයි. එක අයිතිකරුවෙක් ඉන්නේ. ඉතින් අපි ගත්තොත් සාමාන්‍යයෙන් සැලොන් එකක් නැත්නම් සීලර් බඩු කඩයක් නැත්නම් අපි ගත්තොත් laundry එකක් නැත්නම් book shop එකක් right? ඒ ඔක්කොම ගත්තොත් single owner ගත්තොත් ඒගොල්ලෝගේ business එක කරගෙන යන්නේ Tamanට ආදායමක් ඇති කරගන්න. right? ඒ business එකේ මාර්ගෙන් Tamanට ආදායමක් ඇති කරගන්න. ඉතින් ඒක කිසිම ගැටලුවක් නැහැ. ආයතනයේ සල්ලි අයිති ඔබට. මොකද ඔබ විතරයි මේ ආයතනයේ අයිතිකරු. හැබැයි මම රෙකමන්ඩ් කරන්නේ ඕගොල්ලෝගේ ආයතනයේ ආදායමෙන් right 100%ක්ම ගන්න නැතුව පුළුවන් නම් යම් කිසි ප්‍රමාණයක් ඒ ආයතනයේ වර්ධනයට රීඉන්වෙස්ට් කරන්න නැත්නම් ආයතනය තුල තියන්න මම ඒක ඇත්තටම දෙන්න පුළුවන් ලොකු ඇඩ්වයිස් එකක්. අපි උදාහරණයකට ගත්තොත් ඔබ මේ බුක් ෂොප් එක පටන් ගත්ත පුද්ගලයා ව්‍යවසායකයා නම් 100%ක්ම මේ ආයතනයේ තියෙන ලාභ ගන්න එපා එළියට පොඩි ප්‍රමාණයක් තියන්න මාසෙන් මාස ඉතුරු කරන්න ඉතුරු කරලා right ඔගොල්ලෝ ඒක ඉන්වෙස්ට් කරන්න අපි හිතමු ෆොටෝකොපි මැෂින් දෙකක් අරගන්න. ඒ ෆොටෝකොපි මැෂින් දෙක අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් කමියුනිකේෂන් එකකුත් දාන්න බුක් ෂොප් එක ඇතුලේ. මොකද ඒතර වෙන්නේ ඔයගොල්ලන්ගේ ඒ පොඩි ව්‍යාපාරයේ තවත් වර්ධනය වෙනවා. ඔයගොල්ලන්ට ලැබෙන ඒ ලාභය සහ ඒ ආදායම තවත් වැඩි වෙනවා.
right නැත්තම් ඉන හැම සතේම එළියට ඇදලා එතකොට ඒ දවසේ වෙන දේවල් ටික විතරයි ව්‍යාපාරෙ තින්ති අර පොඩි ව්‍යාපාරවල කමක් නැහැ right චූටියට පටන් ගත්තත් කමන්නේ මගේ ඇඩ්වයිස් එක තමයි 100%ක්ම ඕගොල්ලෝගේ ලාභය එළියට ගන්න එපා පුළුවන් තරම් ඇතුළේ තියාගෙන right ඕගොල්ලෝගේ ව්‍යාපාරේ වර්ධනය කරගන්න මේ ටයිප් එකේදී ඇත්තටම කවුරුත් ඔයාව කන්ට්‍රෝල් කරන්නේ නැහැ මොකද සෝල් ප්‍රොප්‍රයිටර්ෂිප් නේ කාටවත් ඇඟිලි ගහන්න බෑ ඕගොල්ලෝන් තමයි ඕගොල්ලෝගේ ෆයිනෑන්ෂියල්ස් 100% මැනේජ් කරන්නේ ඒ නිසා ෆයිනෑන්ෂියල් ඩිසිප්ලින් එක ඕගොල්ලොන් තුල තිබිය යුතුමයි බොහෝ දුරට සෝල් ප්‍රොප්‍රයිටර්ෂිප් ටයිප් එකේ කම්පනීස් වල මේ සැලොන් එකක නැත්නම් බුක් ෂොප් එකක අකවුන්ටන්ට් කෙනෙක් නැහැ right නැත්නම් ෆයිනෑන්ෂියල් හැන්ඩල් කරන්න වෙනම පුද්ගලෙක් නැහැ ඕගොල්ලෝම තමයි මේක කරන්න ඕන. ඒ නිසා අපි දැකලා තියෙනවා කඩ අරිනවා කඩ වහනවා. right? සැලොන්ස් ඕපන් කරනවා සැලොන්ස් වහනවා. right? ලොන්ඩ්‍රීස් අරිනවා ලොන්ඩ්‍රීස් වහනවා. ඇයි වහන්නේ? සමහරවිට මාකට් එකක් නැති වෙන්න පුළුවන්. හැබැයි බොහෝ දුරට මේ පුද්ගලයන්ට ඒ සල්ලි කළමනාකරණය කරගන්න බැරි වීම තුලින්. ඒ නිසා හරිම වැදගත් මේ ෆයිනෑන්ෂියල් ඩිසිප්ලින් එක ඕගොල්ලන් තුල තියෙන එක. මොකද ඕගොල්ලන්ගේ කෑෂ් රෙජිස්ටර් එක ඕගොල්ලන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන්. එක්ස්පෙන්ස් එකක් තියෙනවා නම් කෑෂ් එක ඇරිය ගත්තා. ඔයාලට මේ දවල්ට කන්න ඕන නම් කෑෂ් එක ඇරිය ගත්තා. ඕගොල්ලන්ට මේ දවසේ අන්තිමට ඔක්කොම ටික දාගෙන ගෙදර ගෙනිච්චා. හැබැයි කමක් නැහැ. ඒක ඉතුරු කරන්න. ඕගොල්ලන්ගේ පර්සනලි ඉතුරු කිරීම ගැන අපි කතා කරන්න ඕනේ. ඒක ඕගොල්ලන්ගේ අතේ තියෙන්නේ බිස්නස් එකට අවශ්‍ය ප්‍රමාණයක් ඉතුරු කරන්න. බිස්නස් එකේ වර්ධනයට. ඉතින් මේක ඇත්තටම සරලයි. අපි යමු තව ටිකක් ඉම්පෝර්ටන්ට් නැත්නම් ටිකක් ඇඩ්වාන්ස්ඩ් එකකට. අපි ඔය පළවෙනි සිනාරියෝ එක පොඩ්ඩක් වෙනස් කරලා ගමු. දෙවෙනි සිනාරියෝ එකට අර පළවෙනි එකේදී ඔයාමනේ කැපිටල් එක දැම්ම දෙවෙනි එකේදී අපි හිතමු ඔයා බොරෝ කරලා බිස්නස් එක පටන් ගත්තා කියලා. ඒ කියන්නේ බැංකුවකින් වල ලෝන් එකක් අරන්. මෙතන ඉතින් ලොකු වෙනසක් වෙන්නේ නැහැ. එකම වෙනස ඇවිල්ලා ඕගොල්ලෝ මාසෙන් මාසෙ නැත්තම් කොයි හරි රීපේමන්ට් මොඩල් එකට ඒ ගත්ත ලෝන් එක පේ බැක් කරන්න ඕන. ඒක ඉතින් මම කියන්න අවශ්‍ය නැහැ. එච්චරයි මේකේ තියෙන වෙනස. කිසිම වෙනසක් නැහැ. හැබැයි මෙතන කරන්න පුළුවන් ලොකු වැරද්ද තමයි ඒ ගන්න ලෝන් එකෙන් ඔහුලා බිස්නස් එක හදන්න නැතුව වෙන මොන හරි කරන එක. right? ඒක obviously වැරද්දක්. ඒ ෆයිනෑන්ෂියල් ඩිසිප්ලින් එක තියෙන්න ඕන. right? ලෝන් එක ගත්තනම් බිස්නස් එක පෙන්නලා බිස්නස් එකට ඒ බිස්නස් එකට යොමු කරන්න. ඒ සල්ලි වලින් බිස්නස් එක ඩෙවලොප් කරන්න. කරලා මොකද ඔයා හදන්න ඕන එන්ජින් එකක්. මොකක්ද එන්ජින් එක? නැත්තම් මැෂින් එකක් හදනවා. මනි පෙන්ට්‍රින් මැෂින් එකක් හදන්න ඕන. ඔයාලට පුළුවන් ගන්න ඕන බිස්නස් එක හදන්න ඒ ලෝන් එක පේ බැක් කරන්න. ඉතින් ඒ නිසා ඒක ගන්න ඉන්වෙස්ට් ඒ ලෝන් එකක් ගත්තොත් right ඒක හරිම ඒකට අපි කියනවා risk capital කියලා. risk capital කියන්නේ ඔය බිස්නස් එක හරි ගියත් නැති වුණත් ඔය pay කරන්න ඕන. you have to pay it. so be very careful. loan එකක් ගත්තොත් අනිවාර්යෙන් ඒක කරන්න ඕන. third scenario එක investment එකක් මාර්ගෙන් ඔය බිස්නස් එක පටන් ගන්න එක. දැන් investment එකක් මාර්ගෙන් බිස්නස් එක පටන් ගන්නවා නම් ඒක අනිවාර්යෙන් sole proprietorship වෙන්නේ නැහැ. මොකද investor කෙනෙක් ඔයාලට සල්ලි දාන්නේ ඒ ව්‍යාපාරේ අයිතියක් බලාපොරොත්තු වෙයි. ඉතින් අඩුම ගානේ අයිතිකාරයෝ දෙන්නෙක් හරි ඉන්නවා. ඉන්වෙස්ටර් කෙනෙක් මාර්ගෙන් බිස්නස් එක පටන් ගත්තොත්. අපි මේ සිනාරියෝ එකට හිතමු අයිතිකාරයෝ 3 දෙනෙක් ඉන්නවා. ඔයා තමයි මේ බිස්නස් එක රන් කරන එක්කෙනා, ඔයා තමයි වගේ අදහස, ඔයා තමයි ප්‍රධාන ව්‍යවසායකයා. ඒතර ඔයා තව යාළුවෙක්ව ගේනවා බිස්නස් එකේ පොඩ්ඩක් ස්ට්‍රැටජිකලි ඇඩ්වයිස් දෙන්න. එයා තමයි ස්ට්‍රැටජිකලි එයා සමහරලාට ටිකක් එක්ස්පීරියන්ස් ව්‍යවසායකයෙක් වෙන්න පුළුවන්. එයා ඇවිල්ලා මෙයාට ඇඩ්වයිස් කරනවා මේ විදිහට කාන් මේ වගේ ස්ට්‍රැටජිස් හදලා උදව් කරනවා. ඊට පස්සේ ඉන්වෙස්ටර් ඉන්නවා. ඉන්වෙස්ටර් ඇවිල්ලා කෑෂ් ඉන්වෙස්ටර් කෙනෙක් අවශ්‍ය කරන සල්ලි ටික දෙනවා එච්චරයි. දැන් මේ 3 දෙනා තමයි ආයතනයේ අයිතිකරුවෝ 3 දෙනා. ඒතර මොකද්ද මේ 3 දෙනාට යන කැටගරි එකක අපි ගත්තොත් බිස්නස් එක අපි මේකට කියනවා limited liability company, private limited company. දැන් මේ 3 දෙනා අතර මේ 3 දෙනා කොටස්කරුවෝ නම් shareholders නම් දැන් අපි හිතලා බලමු. දැන් ඔබ ව්‍යවසායකයා හැටියට අපි කියමු ප්‍රධාන පුද්ගලයා. ඒ ප්‍රධාන පුද්ගලයා තමයි ඔක්කොම මේ බිස්නස් එක හැන්ඩල් කරන්නේ. කස්ටමර්ස්ලා ගේන්නේ යා, ෆයිනෑන්ෂල් ට්‍රාන්සැක්ෂන්ස් හැන්ඩල් කරන්නේ යා, රයිට් සල්ලි එහාට මෙහාට යනවා හැන්ඩල් කරන්නේ යා. ඉතින් ඔයාට ඔයාගේ බිස්නස් එකට ඉන්කම් එකක් එද්දී දැන් පුළුවන්ද ඕන වෙලාවක ඇදලා ගන්න එළියට. හිතලා බලන්න. මොකද ඔයාගේ අයිඩියා එක ඔයානේ මේ ඔක්කොමත් කරන්නේ රයිට් පුළුවන් වෙන්න ඕනේ. ඒක බෑ. ආයතනයේ සල්ලි අයිති ආයතනයේට මතක තියාගන්න. ආයතනයෙන් එන ඒ ආදායම අන්තිම ඉතුරු වෙන ලාභේ අයිති ආයතනයට. ඒතර ආයතනයේ අයිති ඔබට විතරක් නොවේ. ආයතනයේ දැන් මේ සිනාරියෝ එක ගත්තොත් අයිතිකරුවෝ 3 දෙනෙක් ඉන්නවා. ඉතින් මේ 3 දෙනාටම මේ සල්ලි අයිති. මෙතනදී එතනම ඕක වෙන්නේ 3 දෙනාටත් නෙමෙයි. මෙතන ලිමිටඩ් ලයබිලිටි කම්පැනි එක කියන්නේ ඒ ආයතනය තමයි සල්ලි අයිති. ආයතනයේ අයිති
වෙන කොටස්කරුවෝ 3 දෙනෙක්. ඉතින් ඒ සල්ලි වලින් ඔයාට තනියම ඩිසිෂන් එකක් ගන්න බෑ. ඒක ඔයාගේ පර්සනල් ඉන්කම් එක නොවේ. මෙන්න මේ වැරද්ද මම දැකලා තියෙනවා ව්‍යවසායකයෝ කරනවා. ඉතින් මේ වැරද්ද කිරීම තුලින් ව්‍යවසායකයෝ වැටිලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලෝගේ ව්‍යාපාර නැති වෙලා තියෙනවා. ඒ වගේම ඒගොල්ලෝගේ ඒ ආයෝජකයාත් එක්ක තියෙන ඒ රිලේෂන්ෂිප් එක නැති වෙලා තියෙනවා. අන්තිමට බිස්නස් එක ෆේල් වෙලා තියෙනවා. ඒ නිසා මතක තියාගන්න ඒ වගේ අවස්ථාවකදී ඕගොල්ලන්ට බෑ ඕගොල්ලන්ගේ පර්සනල් ඉන්කම් එකක් හැටියට ආයතනයේ ඉන්කම් එක ගන්න. කොහොමද ගන්න එතකොට? කොහොමද මේ අවස්ථාවේදී ඕගොල්ලන්ගේ පර්සනල් ඉන්කම් එක ඕගොල්ලන් ඇති කරගන්නේ? ලේසි. ප්‍රධානම විදිහ තමයි සැලරි එකක් මාර්ගය. ඒ කියන්නේ මන්ත්ලි වැටුපක් ඕගොල්ලෝ ගන්නවා ව්‍යාපාරේ. ප්‍රධාන වශයෙන් ව්‍යවසායකයා වැටුපක් ගන්නවා අයිගේ ආයෝජකයා නැත්තම් ඒ ෆයිනෑන්ෂල් ඇඩ්වයිසර් කියමු ස්ට්‍රැටජික් ඇඩ්වයිසර් ඒගොල්ලන්ගේ ඒ විදිහ හැටියට තමයි ඒගොල්ලන් එක්ක තියෙන ගනුදෙනුව හැටියට තීරණය කරන්න පුළුවන් ඒගොල්ලන්ට වැටුපක් ඕනද නැද්ද කියලා. හැබැයි මෙතන වෙනස තියෙන්නේ ඕගොල්ලන්ගේ වැටුපේ මේ වැටුප තියෙන්නේ ඕගොල්ලන්ගේ කන්ට්‍රෝල් එකේ. මොකද ඔයාට කතා කළ තුන් දෙනාට පුළුවන් නම් වැඩි වැටුපක් ඔයාට දාගන්න පුළුවන්. හැබැයි ආයතනයක වැඩ කරද්දී එහෙම බෑ. ආයතනය වැඩ කරන විදිහට ඒ ඕගොල්ලෝගේ ඉන්න සුපීරියර්ස් ඩිසයිඩ් කරන විදිහට ඔයාලට හම්බෙන්නේ. හැබැයි ඒක අනිත් පැත්ත තමයි ආයතනය හොඳට සක්සස්ෆුල් නැත්තම් මේ මාසේ අමාරු නම් මේ මාසේ එක්ස්පෙන්සස් ටිකක් වැඩි වෙලා ඉන්කම් එක ඩ්‍රොප් වෙලා නම් ඕගොල්ලෝ පළවෙනිට කපන්න ඕන දේ තමයි ඕගොල්ලෝගේ වැටුප. මම හැම වෙලාවෙම කියනවා ව්‍යවසායකයන්ගේ අනාගතයේ තියෙන ව්‍යවසායකයාගේ අතේම තමයි කියලා. ඔයා ව්‍යවසායකයා හැටියට මහන්සියලා වගේ ව්‍යාපාරය හොඳට වර්ධනය කරොත් හොඳ ආදායමක් එන විදිහට හැදුවොත් ඔයාටත් පුළුවන් ඔයාට වැඩි වැටුපක් ගන්න. වැඩි ආදායමක් ගන්න. ඔයාට වෙහිකල් allowance එකක් හැටියට එළියට ගන්න ඉඩ තියෙනවා. ඔයාට fuel allowance එකක් ගන්න පුළුවන්. ඔයාට ඒ අවශ්‍ය කරන expenses ටික ඔයාට ආයතනය තුලින්ම ගන්න පුළුවන්. බැරි නෑ. මොකද ඔයා ආයතනයේ අයිතිකරුවෙක්. හැබැයි එකම දේ තමයි ආයතනයේ මුදල් තිබ්බත් සාර්ථක වුණත් ඔබට මේ තීරණය තනියම ගන්න බෑ. හැම කොටස්කරුවෙක්ම සෑම ෂෙයාර් කෙනෙක්ටම දැනුවත් කරලා එකඟ වෙලා තමයි මේ තීරණය ගන්න පුළුවන්. ඒ වගේම ඕගොල්ලන්ට ප්‍රතිලාභ නැත්තම් හම්බ කරන්න පුළුවන් අනිත් විදිය තමයි ඩිවිඩන්ඩ් එක through. අවුරුද්දේ අන්තිමට ඕගොල්ලන්ට එනවා ඒ ආයතනයේ ලාභය බෙදා ගන්න පුළුවන් විදිය. මේකට තමයි කියනවා ඩිවිඩන්ඩ් කියලා. ආයතනයේ ෆයිනෑන්ෂල් ඊයර් එක අවසන් වෙනවත් එක්කම ඕගොල්ලන්ගේ ආයතනයේ ලාභයක් ඉතුරු වෙනවා. මේ ලාභේ ඕගොල්ලන්ට පුළුවන් බෙදා ගන්න. මේක සාමාන්‍යයෙන් වෙන්නේ මේ ෂෙයාර්හෝල්ඩර්ස් ටික එකතු වෙලා තීරණය කරනවා ආයතනයේ ලාභෙන් මෙච්චර ප්‍රමාණයක් අපි ආයතනයේම තියනවා ඊළඟ අවුරුද්දේ වර්ධනයට මෙච්චර ප්‍රමාණයක් අපි ගන්නවා ඩිවිඩන්ඩ් එකක් හැටියට කියලා. ඒක ඉතින් ඒ ෂෙයාර්හෝල්ඩර්ස් අතර එන ඩිස්කෂන් එකෙන් එන ප්‍රතිඵලයක්. ඉතින් අපි හිතමු මේ අවුරුද්දේ ඔබගේ ආයතනයේ ලාභය මිලියන 10ක්. ඔගොල්ලෝ එකතු වෙලා කතා කරලා කියනවා අපි 60ක් තියාගමු ආයතනයේ තුලම ඊළඟ අවුරුද්දේ වර්ධනයට 140ක් අපි ඇදලා ගමු එළියට කියලා. ඒ 140 කියන්නේ 4 මිලියන්. මේ 4 මිලියන් ආයතනයේ අයිතිකරුවෝ තුන්දෙනා අතර ඒ තුන්දෙනාට තියෙන අයිතිය හැටියට බෙදලා යනවා. අපි තුමු එක්කෙනෙක්ට 50ක් අයිති අනිත් දෙනාට 25 අයිති කියලා. එතකොට ඒ 50 අයිතිකරුවට ලක්ෂ 20 බැගින් අනිත් දෙන්නට ලක්ෂ 10 බැගින් එළියට ගන්න පුළුවන්. ඉතින් ප්‍රයිවට් ලිමිටඩ් කම්පැනි එක සල්ලි උගලන හම්බ කරන්න පුළුවන්. පර්සනල් ඉන්කම් එකක් ගන්න පුළුවන්. අනිත් විදිහ තමයි මේ ඩිවිඩන්ඩ් එකක් through. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන් හොඳ දැනුමක් එකතු වෙන්නේ නැති කියලා. ඉතින් අර එක එක විදිහේ කම්පැනි ටයිප්ස් හැටියට එක එක විදිහේ කැපිටල් ඉන්වෙස්ට්මන්ට්ස් හැටියට ඔයගොල්ලන්ට මේ ආයතනයේ ඉන්කම් එකත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන් විදිය වෙනස් වෙනවා. හැබැයි හැම වෙලාවෙම මතක තියාගන්න ආයතනයේ සාර්ථක වෙනවත් එක්කම ආයතනයට මුදල් එකතු වෙනවා නම් ඒ ආයතනය ඒ මුදල් වලින් තවත් දියුණු කරන්න try කරන්න. right ඔයගොල්ලන් personally develop වෙන්න ඕන අනිවාර්යෙන්ම. මොකද අනිවාර්යෙන් අපි ව්‍යාපාරයක් කරන්නේ සේවයක් කිරීමට විතරක් නෙමෙයි අපිත් අතනම ගොඩ යන්න. ඉතින් ඔයගොල්ලන්ට ගොඩ යන්න පුළුවන් ව්‍යාපාරය හොඳට ගොඩ ගියොත්. අද විශේෂයෙන් ඔයගොල්ලන්ගේ ආයතනය ප්‍රයිවට් ලිමිටඩ් එකක් නම් මතක තියාගන්න ආයතනයේ සල්ලි ඔයගොල්ලන්ගේ සල්ලි නෙමෙයි කියන එක. ඒ වගේම මම හිතනවා ඔයගොල්ලෝ මේ ලෙසන්ස් ටික යූස් කරලා හොඳට ඔයගොල්ලන්ගේ ඒ කැපිටල් එක කළමනාකරණය කරයි කියලා ඔයගොල්ලන්ගේ ෆයිනෑන්ෂල් ඩිසිප්ලින් එක ඉම්ප්‍රූව් කරගනිය කියලා මම හිතනවා. ඉතින් මේ වෙලාවේ අපි සූති වෙනවා ඇමරිකන් සෙන්ටර් එකට US එම්බසි එකට අපිට සපෝට් කරනවාට. ඒ වගේම අපේ ආදර ප්‍රේක්ෂකීන්ට
අපේ විවර්සට අපේ ඉන්න ඒ ෆියචර් ව්‍යවසායකින්ට අපේ මේ ප්‍රෝග්‍රෑම් එක බලන උල හැමදාම අපිට සජෙෂන්ස් ගේනවා මේ වීඩියෝස් වල ටොපික්ස් වලට අපි මේවා අරගෙන තමා මේ කන්ටෙන්ට් හදන්නේ. ඉතින් දිගටම ඔයගොල්ලෝ ඉගෙන ගන්න ආස දේවල් මේ වීඩියෝ එකේ කමෙන්ට් කරන්න. අපි ගැන හොඳ දේවල් නරක දේවල් ඔයගොල්ලන්ට කියන්න ඕන දේවල් මේකේ කමෙන්ට් කරන්න. මොකද ඒකට තමයි අපිට ඔයගොල්ලන් තව හොඳ කන්ටෙන්ට් අරගෙන එන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ආයෙත් තව ඉන්ට්‍රස්ටිං ටොපික් එකක් කරා යුනිකෝර්න් ෆැක්ටරි ඔස්සේ හම්බ වෙමු.